කොනහා විලේජ් එකේ හැම ජෝනින් ලෙවල් එකේ ෂිනොබි කෙනෙක් ගාවම එයාලගේ ඇඳුමේ උසුමාකි සිම්බල් එක තියෙනවා කියලා ඔයාලා දකිනවා ඇති. ඒ වගේම මේ සීරීස් එකේ කාකාෂි ගායි අසුමා ඇතුළු ගොඩක් අයගේ මේ සිම්බල් එක තියෙනවා. කොනහා විලේජ් එක නිර්මාණය කළාම ඒකේ තිබ්බේ උසුමාකි ක්ලෑන් එකට අයත් ඩීප් කනෙක්ෂන් එකක් හදාගන්න තමයි ඒ උසුමාකි ක්ලෑන් එකේ බැජ් එක මේ කොනහා විලේජ් ෂිනොබිලාගේ ඇඳුමට ඇතුල් කරලා තියෙන්නේ. විලේජ් එකේ හොකාගේ වෙන හෂිරාමා සෙන්ජු උසුමාකි ක්ලෑන් එකේ එක්කෙනෙක් වෙන මින්ටෝ උසුමාකිව විවාහ කරගත්ත එක තමයි මේකට හොඳම උදාහරණය වෙන්නේ. ඒ වගේම කොනහා වලට ටේල් බීස්ට් වන කුරමගේ ප්‍රහාරයෙන් පස්සේ කුරමව සීල් කරගන්න ඉදිරිපත් වුණේ උසුමාකි ක්ලෑන් එකේ මෙම්බර් කෙනෙක්. ඒ නිසා තමයි මේ හැම ජොනින් නින්ජා කෙනෙක්ගේම ඇඳුමට උසුමාකි සිම්බල් එක ඇඩ් වෙලා තියෙන්නේ. ඒත් බොරුටෝ සීරීස් එකේ කොනහා ජොනින් ලගේ ඇඳුමෙන් මේක ඉවත් කරනවා. බොරුටෝ සීරීස් එකේ උසුමාකි පවුලට අමතරව මේ සිම්බල් එක යොදා ගන්නේ කකසි හටකේ විතරයි..